Welcome to our YouTube channel DES Education. Today we are going to talk about future events. අද අපි කතා කරන්න යන්නේ අනාගත ක්‍රියාවන් සම්බන්ධව. ඉතින් ගොඩක් අය හිතනවා ඉංග්‍රීසි වලින් අනාගත ක්‍රියාවන් ගැන කතා කරද්දී තියෙන්නේ එක ක්‍රමයයි කියලා. ඒත් එහෙම නෙමෙයි. අනාගත ක්‍රියාවන් සම්බන්ධව අපිට ඉංග්‍රීසි වලිනොත් ක්‍රම කිහිපයකට කතා කරන්න පුළුවන්. ඉතින් අපි අද අපේ ලෙසන් එකේදී කියලා දෙනවා අනාගත ක්‍රියාවන් සම්බන්ධයෙන් කතා කරන්න තියෙන ක්‍රම මොනවද? ඒ ක්‍රම යොදා ගන්න ආකාර මොනවද? සහ එම ක්‍රම භාවිතා කරන අවස්ථා මොනවද කියලා. ඉතින් එහෙනම් ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එකට subscribe කරගෙනම වීඩියෝ එක බලන්න එකතු වෙමු. එහෙනම් අපි දැන් බලමු මේ අනාගත කාල ක්‍රියාවන් අපිට කතා කරන්න තියෙන ක්‍රම මොනවද කියලා. පළවෙනි ක්‍රමයේදී අපිට කතා කරන්න පුළුවන් මම හෙට එන්නම්, ඇය හෙට ඒවි. මෙන්න මේ කියන ආකාරයෙන් අපිට කිසියම් දෙයක් කියන්න ඕනේ නම් අපි භාවිතා කරනවා පළවෙනි ආකාරය. ඉතින් මේ පළවෙනි ආකාරය අපි භාවිතා කරන්නේ කොහොමද? මුලින්ම subject එක. ඒ කියන්නේ කරන කෙනා. ඊළඟට will. ඊළඟට verb එක. ඒ කියන්නේ ක්‍රියාපදය. subject, will, verb. එතකොට මම හෙට එන්නම්. I will come. I will come tomorrow. මම හෙට එන්නම්. ඇය හෙට ඒවි. She will come. She will come tomorrow. එහෙනම් මම හිතනවා ඔයාලට පළවෙනි ආකාරය දැන් පැහැදිලි කියලා. ඊළඟට අපි බලමු දෙවෙනි ආකාරය මොකක්ද කියලා. දෙවෙනි ආකාරයේදී වෙන්නේ අනාගතයේ කිසියම් ක්‍රියාවක් ඔය දිගටම කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපි දෙවෙනි ආකාරය භාවිතා කරනවා. ඉතින් මේකේ ස්ට්‍රක්චර් මොකක්ද? subject will be verb එක ing. subject will be verb එක ing. ඇය ඒ පොත කියවමින් ඉඳීවි. subject එක ඇය. she will be කියවනවට කියන්නේ read. verb එක ing නිසා reading. She will be reading that book. ඇය ඒ පොත කියවමින් ඉඳීවි. ඊළඟට තුන්වෙනි ආකාරය. තුන්වෙනි ආකාරය අපි භාවිතා කරන්නේ කිසියම් දෙයක් කාලසටහනකට අනුව වෙනවනම්. ඒ කියන්නේ යම් කිසි දෙයක් හැමදාම නිශ්චිත වේලාවකට වෙනවනම්. එහෙනම් මේක අපි කොහොමද කියන්නේ? simple present tense. ඔයා හිතුවද simple present tense එකත් අපි අනාගතයේ දේවල් කියන භාවිතා කරනවා කියලා? ඔව්. එහෙනම් ඒකයි අපි භාවිතා කරන්නේ කිසියම් දෙයක් නිශ්චිත වේලාවකට හැමදාම වෙනවනම්. එතකොට simple present tense එකේ structure එක තමයි subject, verb plus object. subject එක එක වචනයි නම් අපි verb එකට s හරි s හරි දානවා. subject එක බහුවචනයි නම් අපි එම verb එකට s හත් s හත් දාන්නේ නැහැ. එහෙනම් මම කියනවා කෝච්චිය 8ට පිටත් වෙනවා කියලා. උදේ 8ට පිටත් වෙනවා. මේක හැමදාම වෙන දෙයක්. හරියටම උදේ 8ට කෝච්චිය පිටත් වෙනවා. එහෙනම් subject එක මොකක්ද? the train. කෝච්චිය පිටත් වෙනවා. leave. කෝච්චිය කියන්නේ එකක් නිසා අපි leaves කියනවා. the train leaves at 8 am. කෝච්චිය උදේ 8ට පිටත් වෙනවා. ඊළඟට හතරවෙනි ක්‍රමය තමයි අපි දෙයක් නිශ්චිතවම අනාගතයේදී කරනවා නම් දැන් ඔයාලට මතක ඇති පළවෙනි ක්‍රමයේදී අපි කිව්වා මම හෙට එන්නම්, ඇය හෙට ඒවි. මෙන්න මේ කියන විදියට. නමුත් මේවා අපිට ෂුවර් නැහැ. සමහර විට හෙට එන්නත් පුළුවන්, නොඑන්නත් පුළුවන්. නමුත් දැන් මම කතා කරන්න යන ක්‍රමයේදී අනිවාර්යෙන් මේක වෙනවා. ෂුවර් එකට මේක වෙනවා. එහෙනම් මේ ක්‍රමයේදී අපි භාවිතා කරන ස්ට්‍රක්චර් එක තමයි present continuous. ඒ කියන්නේ subject එක be verb එක කිව්වේ am නිසා ඊළඟට verb එක ing. ක්‍රියාපදේ ing වලින්. උදාහරණයක් විදිහට ක්‍රීඩා පුහුණුවීම් ඊළඟ සතියේදී වෙනවා. පටන් ගන්නවා. එතකොට මේක කියනවා නම් ක්‍රීඩා පුහුණුවීම් කියද්දී sport practices. ඒක බහුවචනයක් නිසා sport practices are පටන් ගන්නවා. starting next week. sport practices are
starting next week. එහෙනම් අවසාන ක්‍රමය. මෙහිදී ඔය මොකක් හරි දෙයක් කරන්නයි යන්නේ. නැත්නම් වෙන කෙනෙක් මොකක් හරි දෙයක් කරන්නයි යන්නේ කියලා කියනවා නම් අපි මේ අවසාන ආකාරය භාවිතා කරනවා. මේකේ ස්ට්‍රක්චර් එක subject be verb එක, ඒ කියන්නේ am නිසා, ඊළඟට going to, ඊළඟට verb එක. එතකොට ඇය අඬන්නයි යන්නේ. ඇය කියද්දි she, be verb එක is, she එක අපි භාවිතා කරන්නේ is, she is going to cry. She is going to cry. ඇය අඬන්නයි යන්නේ. මම කන්නයි යන්නේ. I am going to eat. හරි. එහෙනම් මම හිතනවා ඔයාලට මේ අවස්ථා පහම හොඳට පැහැදිලි කියලා. මේ අවස්ථා පහම අපි භාවිතා කරන්නේ අනාගතයේ දෙයක් කියන්න අවශ්‍ය වුණාම. තවත් අලුත් ලෙසන් එකකින් තවත් දවසක මුණ ගැහෙමු. Goodbye everyone. Thank you very much.